Welcome boys, SL Technic YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙන්නන්නේ YouTube intro එක හදාගන්න සුපිරි ඇප් එකක්. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට. Play Store එකට ගිහලා intro maker කියන ඇප් එක ඩවුන්ලෝඩ්, ඒ කියන්නේ ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ ඕපන් කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට තමයි වැටෙන්නේ. මේ සර්ච් බාර් එකේ ඔයාලට ඕන එකක් සර්ච් කරගන්න පුළුවන්. උදාහරණයකට YouTube intro කියලා එහෙම සර්ච් කරගන්න පුළුවන්. මම දැන් මේක VIP කියලා දෙන ඒවා ඔයාලා ගන්න එපා බොස්, මුදල් යනවා. VIP කියලා නැති එක ගන්න. සයිස් එක දෙන්න. මම දැන් 48 0 p කියන සයිස් එක දෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. Your title කියන එක ටච් කරලා ඔයාලට ටයිටල් එකක් ලස්සන එකක් දෙන්න පුළුවන්. මම දැන් උදාහරණයක් මෙන්න මේ සයිස් මෙන්න මේ ටයිටල් එක දෙනවා. ඊට පස්සේ මේ ඇඩ් එක ප්ලේ වෙන එක වැරදි ලකුණු ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ආය ඇඩ් එක ගිහිල්ලා එක වෙන් කරා. ඊට පස්සේ ඔයාලට මේ යට තියෙන ටෙක්ස්ට් අයිකන් එක දීලා ඔයාලට SL Technic කියලා ගහන්න පුළුවන්. මම දැන් ඉස්සෙල්ලාම බොයිස් මෙන්න මේ ඩිලීට් කරලා මේක ඩිලීට් කරගෙන ඉන්න. ඒක උඩ ටච් කරලා ඩස්ට්බින් ලකුණට ඒක එනවා බොයිස් ඔයාලට. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඒක මගේ ඉතින් සේව් වුණා. පොඩ්ඩක් ඉන්න අපි ආයෙ යමු. මෙන්න මේ විදිහට අපිට යන්න පුළුවන්. ආයෙ අපි ඊට පස්සේ මෙහෙම බැක් වෙලා මෙතන ටෙක්ස්ට් කියලා තියෙන එක දීලා SL Technic කියලා දෙන්න. මං YouTube channel එකේ මගේ නම SL Technic කියලා දෙනවා. මම දැන් මෙන්න මේ විදිහට මේ හරි ලකුණු ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ SL Technic කියලා වෙනවා. ඔයාලා මේ ඉබ්බ ලකුණු දාලා තියෙන සයිස් අකුරු ඔයාලා ගන්න එපා. මං දැන් උදාහරණයකට මෙන්න මේ විදිහට මෙන්න මේක දෙන්නම්. ඊට පස්සේ මේ හරි ලකුණු දීලා ඔයාලට බැක් වෙලා මෙන්න මේ විදිහට අපේ ඇඩ් එක බලා ගන්න පුළුවන්. ඒක දැන් මට ඔයාලා තියෙන්නේ ඉස්සරහින් පෙන්නන. ඒ නිසා බොයිස් අපි මේක ඇදලා මේක අරන් යමු පස්සට මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඔයාලා මේ විදිහට මෙන්න මෙහෙට අරන් යන්න පුළුවන්. මෙන්න මෙතන මං තියෙනවා. අපි බලමු දැන් මේ පැත්තෙන් ඉඳලා ඇවිල්ලා. මෙන්න මේ විදිහට අපේ ඉන්ට්‍රෝ එක ඔයාලට පේනවා ඇති. අපි එඩිට් කරගත්තු ඉන්ට්‍රෝ එක. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතනින් එහෙම කරලා උඩ තියෙන හරි ලකුණ ටච් කරලා පස්සේ මෙන්න මෙතන save as new project කියලා තියෙනවා. ඒක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතන exporting video කියලා 100ට සේව් වෙනවා පේනවා ඇති. ඔයාලට ඊට පස්සේ මේ ගැලරි එකට සේව් වෙනවා බොයිස්. එහෙනම් අදට වීඩියෝ ඉවරයි. මම සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක නම් පහලින් කමෙන්ට් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, ලයික් එකකුත් දාන්න. එහෙනම් අපි ගියා.